ආයිබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම Go Rich in 2024 මුදල් ආකර්ෂණය සඳහාම නිර්මාණය කරන වැඩමුළුවේ 25 වෙනි දවසට තමයි අද අපි මේ විදියට එන්න යන්න හීන දිගේ නාලිකාව ඔස්සේ සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා අද නම් මේ වැඩමුළුව සඳහා මුලින්ම සහභාගී වෙන්නේ. කියන්නේ මේ වීඩියෝ එකත් එක්ක නම් ඔයාලා මුලින්ම සම්බන්ධ වෙන්නේ. මේකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳලම ඔයාලා සම්බන්ධ වෙන්න. අද එකට එකපාරටම ඇවිල්ලා සම්බන්ධ වුණාට ඔයාලට මේකේ අවශ්‍ය ප්‍රතිඵලය ගන්න බැරි වෙනවා. ඒක නිසා මේකේ අංක 1 ඉඳලා පිළිවෙලින් කරගෙන ඉදිරියට එන්න. ඉතින් දැන් අපි බලමු මොකක් ගැනද අද අපි කතා කරන්න යන්නේ කියලා. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ ණය ගැන. මේ ණය අපි කොහොමද අපේ දියුණුව සඳහා පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මොකද මේ ගොඩක් මේ ධනවත් පුද්ගලයෝ මේ ණය භාවිතා කරලා තමයි එයාලගේ මේ දියුණුව එයාලා සකස් කරගන්නේ. ඉතින් අපි මේ සාමාන්‍ය මේ මධ්‍යම ප්‍රාන්තිකයෝ සහ මේ දුප්පත් පන්තියේ ජීවත් වෙන මිනිස්සු මේ ණය වලට තමයි බයෙන් ජීවත් වෙන්නේ. හැබැයි මේ දැනට දියුණු වෙච්ච මේ පොහොසත් කියලා අපි හඳුන්වන කොට්ටාශය මේ ණය නිසා තමයි සතුටෙන් ජීවත් වෙන්නේ. එයාලා මේ ණය වලට බය වෙන්නේ නැහැ. ඉතින් මේ ණය වලට බය වුණාම මොකද වෙන්නේ? මේ ණය එතකොට අපි මේ බය කියන එකට තමයි ගොඩක් ශක්තිය යොදවන්නේ. එතකොට අපිට වැඩි ණය තමයි ආකර්ෂණය වෙන්නේ. ඉතින් අර ණය වුණත් සතුටෙන් පාවිච්චි කරනකොට අපිට අදාළ ප්‍රතිඵලය තමයි ලැබෙන්නේ. ඒ නිසා තමයි කියන්නේ මේ හැම වෙලාවකම තමන් යම්කිසි දෙයක් වෙනුවෙන් කරනවා නම් අපි හිතන්නකෝ අපි මුදල් හම්බ කරන්න අපි රස්සාවක් කරනවා කියලා. ඒ රස්සාව සතුටෙන් කරන්න. අපි මොනෑම් හෝ කරන ක්‍රියාව සතුටෙන් කරන තරමට තමයි අපිට සතුටුදායක ප්‍රතිඵල ළඟා වෙන්නේ සහ අපිට ඊළඟ දොර ඇරෙන්නේ. අර හැම වෙලාවෙම කියන්නේ මේ ගමන තමයි අපි විනෝදෙන් යන්න මේ ගමන තමයි අපි සතුටෙන් යන්න ඕනේ. එතකොට තමයි අපිට සතුටු දේවල් සිද්ධ වෙමින් අපේ දියුණුව කරා දේවල් ඇදිලා යන්නේ. අපි ඒ ගමන එපා වෙලා විඳවමින් යන්නේ. හැමතිස්සෙම අපේ ජීවිතේ විඳවන දේවල් වලින් තමයි පිරීලා තියෙන්නේ. ඒක නිසා මෙන්න මේ ණයවලට කවදාකවත් බය වෙන්න එපා. අපි මේ ණය ක්‍රමානුකූල විදිහට භාවිතා කරලා කොහොමද දියුණු වෙන්නේ කියන එක දැන් කතා කරමු. දැන් ඔයා හිතන්න ඔයා ගෙයක් මිලදී ගන්න. ඔයාටවත් දරාගන්න බැරි තරම් මේ බොරු විස්තර දාලා කොහොම හරි ඔයාට අවශ්‍ය කරන නිවස ලබා ගන්නවා. ණය වෙලා ලෝකෙටම ණය වෙලා ඔයා මෙන්න මේ ලෝන් එකක් කියන්නේ ණයක් නේද? එහෙම ණය වෙලා ඔයා මෙන්න මේ ගෙදර ගන්නවා. ඊගාව මාසේ ඉඳලා ඔයාට ඔයාගේ දිනේදා වියදමවත් දරා ගන්න බෑ. ඔයා මේ ණය ගෙවනවා. ගෙදරට ගත්ත ණය ගෙවනවා. ඉතින් ඔයාගේ අර වියදම ඔයා පියව ගන්න. ඔයා ඔන්න තව ණයක් කාගෙන් හරි ගන්නවා. ඊට පස්සේ ඔන්න ඔයා දැන් තවත් ණයකාරයෙක් වෙලා. ඉතින් මේ විදියට ඔන්න ඊගාවට තව මොකක් හරි දෙයක් ඕන වුණා. ඔන්න එතනින් එක්කෙනෙක් දැන් එයාගේ ණය ආපහු ඉල්ලනවා. එතකොට තව කාගෙන් හරි ණයක් ඉල්ලගෙන එයාට ණය ගෙවනවා. ඉතින් මෙහෙම අපි විහිම්ම අපිට දරාගන්න බැරි අපේ ආදායමට සරිලන වියදමක් අපි හදාගන්න නැතුව අපේ ආදායමට වඩා වැඩි වියදමක් කරන්න ගිහිල්ලා අපි මේ ලෝකෙටම ණය වෙලා අපි මේ ණය කියන දේ අපේ ජීවිතයට වැඩියෙන් ආකර්ෂණය කරගන්න පටන් ගන්නවා. ඉතින් Tamanට සරිලන ප්‍රමාණය තමන්ගේ වියදමට තමන්ගේ ආදායමට සරිලන වියදමක් අපි හදාගත්තට පස්සේ අපේ මේ මනස අවුල්කාරී වෙන්නේ නැහැ. අපේ මනස පීඩාකාරී වෙන්නේ නැහැ. එතකොට අපිට අපේ ඉදිරි ගමන හරිම ලේසියෙන් යන්න පුළුවන් වෙනවා. මොකද අපේ මේ මැනිෆෙස්ටේෂන් හරි අපි මේ කරන හැම දෙයක්ම සාර්ථක වෙන්නේ අපි මේ නිරවුල් සහ පැහැදිලි මනසකින් ඒ දේවල් කරොත් විතරයි. ඉතින් මේ දේවල් මෙහෙම කරන්න නම් මේ විදිහට අනවශ්‍ය විදිහට අපි ණයවල හිර වෙන එක නතර කරන්න ඕනේ. මේ ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරනවා. පෞද්ගලිකව මම
මගේ ජීවිතේටවත් ක්‍රෙඩිට් කාඩ් එකක් පාවිච්චි කරපු කෙනෙක් නෙවෙයි. මොකද ක්‍රෙඩිට් කාඩ් එකක් කියන්නේ තමන්ට හම්බෙන ආදායම අපිට මේ හරියට බැලන්ස් කරගන්න බැරි නිසා මේ තව ගන්න ණය කාඩ් එක. අන්තිමට අපි ඕකෙන් අපිට ඕන දේවල් හිතු මනාපේ ගන්න ගිහිල්ලා ඔන්න තව ණය ගොඩකට හිර වෙනවා. අන්තිමට ඒ ණය ඒ ක්‍රෙඩිට් කාඩ් එක සෙටල් කරන්න තව ක්‍රෙඩිට් කාඩ් එකක් ගන්නවා. මේ විදිහට අපි කරන්නේ ක්‍රෙඩිට් කාඩ් ගොඩක් අස්සේ ඔන්න හිර වෙනවා. බලනකොට අපේ මුළු ජීවිතේම අපි මේ ණය ගොඩක් උඩ තමයි ගෙවන්නේ. හැබැයි මෙන්න මේ ව්‍යාපාරිකයෝ මේ ධනවත් පුද්ගලයෝ එයාලා ක්‍රෙඩිට් කාඩ් එකක් ගත්තත් ණය මුදලක් ගත්තත් එයාලා මොකද්ද කරන්නේ? එයාලා ගන්න ණය මුදල තමන්ගේ ව්‍යාපාර වෙනුවෙන් හා මොනයම් හෝ ක්‍රමයකට මේ දේවල් ආයෝජනය කරලා තමන් ගන්න ණය මුදල දෙගුණයක් බවට පත් කරගන්නවා. නැත්තම් තිගුණ සියුගුණ මේ විදිහට එයාලා ගන්න ණය ප්‍රමාණය වියදම් කරන්න නෙවෙයි ගන්න. එයාලා ඒක ආයෝජනය කරලා ඒක තව තවත් වැඩි දියුණු කරගන්නවා. අන්තිමට එයාලා ගන්න ණය ඒකෙන් ගෙවනවා. අපි ක්‍රෙඩිට් කාඩ් එකක් ගන්නවා ඒකත් ඔක්කොම ඉවර කරනවා. අපේ ඩෙබිට් කාඩ් ඒ කියන්නේ අපේ බැංකු පොත්වල තියෙන ඒවත් වියදම් කරනවා. මේ ඔක්කොම වියදම් කරලා ලෝකෙටම ණය වෙලා අර අන්තිමට ආයෙත් අර මාසේ ලබන වැටුපට හිර වෙලා ඒකත් ආව ගමන් ඔක්කොටම ගෙවලා ආයෙත් උඩ බලාගෙන ඉන්න. මේ එක එකනට බැන මේ ක්‍රමවලට බැන ඔන්න ඔක්කොටම බැන අපි තනිකර නෙගටිව් පුද්ගලයෝ බවට පත් වෙනවා. ඉතින් තමන් ගන්න ණයකින් උන ප්‍රයෝජනයක් ගන්න ඒකත් ආයෝජනය කරන්න බලන්න. මේ මුදල දෙගුණ කරගන්න ක්‍රමයක් කල්පනා කරන්න. තමන්ට ගයක් ගන්න ඕනේ නම් තමන්ට දරාගන්න බැරි ලෝන් ගන්න යන්න එපා. ඔයා එහෙම ලෝන් ඔයාට හොඳම දේ තමයි ගේ ගන්න එක පොඩ්ඩක් පස්සට දාලා තමන්ට ගන්න පුළුවන් ලෝන් එකක් අරගෙන ඒ ලෝන් එක ආයෝජනය කරලා ඒක දෙගුණයක් කරගන්න විදිහක් බලලා ඒ තමන් ගන්න මුදල දෙගුණයක් කරගෙන තමන්ට අදාළ දේවල් ලබා ගන්න උත්සාහ කරන්න. මොකද එහෙම කරොතින් ඔයාලට යම්තාක් දුරට හරි මෙන්න මේ ණයවලින් හිර වෙලා මෙන්න මේ ණයවලට බය වෙලා මෙන්න තමන් තුළ මේ නෙගටිව් ෆීලිං එක තමන් තුළ මේ නෙගටිව් එනර්ජි එක හැදෙන එක නතර කරන්න. මම මේ ලෝන් ගැනම විතරක් නෙවෙයි කතා කරන්නේ. මේක කිසිම මේක හරිම මේ මම මේ ඔයාලට මේ මුදල් මේ ඔයාලට ගිනුම් කරණය සම්බන්ධයෙන් මේ උපදෙස් දෙනවා නෙවෙයි. මම මේ ඔයාලට මේ පැහැදිලි මනසකින් කොහොමද අපේ මේ ඉදිරි කටයුතු කරගන්න මේ ණය කියන දේවල් මේ සාමාන්‍ය ජීවිතයේදී අපිට මේ භාවිතා කරන්න පුළුවන් විදිහක් තමයි මේ කියලා දෙන්නේ. ඉතින් මේ ලෝන් ගැනම විතරක් නෙවෙයි ඕනෙම දෙයක් ඔයාලා බලන්න තමන් ණයක් විදිහට ගන්න දෙයක් ඒක දෙගුණයක් කරගන්න. ඒක තෙගුණයක් කරගන්න ක්‍රමයක් මිසක්කා ඒ ණය ඔක්කොම ටික වියදම් කරලා ඒ ණය ගෙවන්න තව ණයක් ගන්න විදිහ නෙවෙයි. මේ ගන්න ණය දෙගුණයක් කරලා ඒ ණය ගෙවලා තමන්ටත් අදාළ කොටස ඉතුරු කරගන්න පුළුවන් විදි ගැන ඔයාලගේ බුද්ධිය පාවිච්චි කරලා කල්පනා කරලා බලන්න. මෙන්න මේ විදියට කරලා බලන්න. ඉතින් ඔයාලගේ ජීවිතවලට පුළුවන් තරම් මේ නෙගටිව් ෆීලිංස් මේ නෙගටිව් එනර්ජීස් ඇතුල් වෙන එක නතර කරගන්න. හැමතිස්සෙම පොසිටිව් වයිබ්‍රේෂන් එකේ ජීවත් වෙන්න බලන්න. එතකොට ඔයාලගේ මේ ජීවිතය ක්‍රමයෙන් අනිවාර්යෙන්ම වෙනස් වෙන්න පටන් ගන්නවා. ඉතින් හෙට 26 වෙනි දවසත් එක්ක සම්බන්ධ වෙනකන් අද දවසට මම ඔයාලගෙන් සමුගෙන යනවා. ඉතින් හැමදාමත් වගේ ඔයාලට ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.